මෙන්න තවත් විශේෂ පුවතක්. දිවයිනේ ප්‍රසිද්ධ විද්‍යා දේශකයෙකු වන අනුරුද්ධ මැදගෙදර මහතාගේ විද්‍යාව සම්මන්ත්‍රණය මැදවල සිප්වින් ආයතනයේ පැවැත්වේ. 10 සහ 11 ශ්‍රේණි දරුවන් සඳහා සම්මන්ත්‍රණය පැවැත්වෙන අතර ප්‍රදේශීය දරුවන්ට සහභාගි වීමට අවස්ථාව ලැබේ. සම්මන්ත්‍රණය 27 වන බ්‍රහස්පතින්දා උදෑසන 8 සිට දහවල් 2 දක්වා පැවැත්වේ. සම්මන්ත්‍රණය පිළිබඳ වැඩිදුර තොරතුරු එතුමාගේ මාධ්‍ය එක්කය මගින් ඉදිරියේදී දැනුම් දෙනු ඇය. වැඩිදුර තොරතුරු ලබා ගැනීම සඳහා තිරයේ දිස්වන දුරකථන අංකවලට ඇමතුමක් ලබා දෙන්න. ඔබ සැමට ස්තුතියි. සම්මන්ත්‍රණය පිළිබඳ තවත් තොරතුරු ඉදිරියේදී ලබා දෙනු ලැබේ. මෙන්න තවත් විශේෂ පුවතක්. දිවයිනේ ප්‍රසිද්ධ විද්‍යා දේශකයෙකු වන අනුරුද්ධ මැදගෙදර මහතාගේ විද්‍යාව සම්මන්ත්‍රණය මැදවල සිප්වින් ආයතනයේ පැවැත්වේ. 10 සහ 11 ශ්‍රේණි දරුවන් සඳහා සම්මන්ත්‍රණය පැවැත්වෙන අතර ප්‍රදේශීය දරුවන්ට සහභාගි වීමට අවස්ථාව ලැබේ. සම්මන්ත්‍රණය 27 වන බ්‍රහස්පතින්දා උදෑසන 8 සිට දහවල් 2 දක්වා පැවැත්වේ. සම්මන්ත්‍රණය පිළිබඳ වැඩිදුර තොරතුරු එතුමාගේ මාධ්‍ය එක්කය මගින් ඉදිරියේදී දැනුම් දෙනු ඇය. වැඩිදුර තොරතුරු ලබා ගැනීම සඳහා තිරයේ දිස්වන දුරකථන අංකවලට ඇමතුමක් ලබා දෙන්න. ඔබ සැමට ස්තුතියි. සම්මන්ත්‍රණය පිළිබඳ තවත් තොරතුරු ඉදිරියේදී ලබා දෙනු ලැබේ..